දිවයිනට බලපා ඇති නිරිත දිග මෝසම් කාලගුණ තත්ත්වය තවදුරටත් සක්‍රියව පවතින බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. ඒ හේතුවෙන් විශේෂයෙන් අරාබි මුහුදු ප්‍රදේශයේ ඉතා තද සුළං අපේක්ෂා කරන බවයි එම දෙපාර්තමේන්තුව වැඩිදුරටත් සඳහන් කළේ. අරාබි මුහුදු ප්‍රදේශය ඉතා රළු විය හැකි බවත් ඒ පිළිබඳව දීවර සහ නාවික ප්‍රජාව සැලකිලිමත් විය යුතු බවයි අනතුරු ඇඟවීමේ නිවේදනයක් නිකුත් කරමින් කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසන්නේ. දිවයින හරහා නිරිත දිග මෝසම තවදුරටත් සක්‍රිය තත්ත්වය පවතිනවා. මේ නිසා අද දිනේදී දිවයිනේ බස්නාහිර සබරගමුව පයඹ වගේ පළාත්වලත් ඒ වගේම මහනුවර නුවරඑළිය ගාල්ල මාතර දිස්ත්‍රික්කවල කඩින් කඩ වැසී ඇතිවීමේ හැකියාව බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඊට අමතරව දිවයින වටා විටින් විට හමන තද සුළං බලාපොරොත්තු වීමේ හැකියාව අද දිනේදීත් පවතිනවා. විශේෂයෙන් මධ්‍යම කඳුකරයේ බටහිර බැවන් ප්‍රදේශවලත් ඒ වගේම උතුරු උතුරු මැද සහ වයව පළාත්වල විටින් විට හමන පැයට කිලෝමීටර 40-45 පමණ තද සුළං අපේක්ෂා කරන්න පුළුවන්. මන්නාරම සිට කංකසන්පුරය හරහා ත්‍රිකුණාමලය දක්වා සහ ඒ වගේම හම්බන්තොට සිට පොතුවිල් දක්වා වලට ඔබ වෙන මුහුදු ප්‍රදේශවල මේ සුළං වේගයේ විටක පැයට කිලෝමීටර 50-55 පමණ දක්වා වැඩිවීමේ හැකියාව පවතින නිසා මේ මුහුදු ප්‍රදේශ රළු ස්වභාවයක් ගැනීම ඉදකඩ පවතිනවා. මේ නිසා දීවර සහ නාවික ප්‍රජාව ඒ සම්බන්ධව අවධානයෙන් කටයුතු කරන්නට කිලා සිටින්න කැමැති. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.